ආයුබෝවන්, සුබ දවසක් වේවා. සමස්ත ඇප් ත්‍රිරෝද රථ රීදුරන්ගේ සංගමේ YouTube channel එක හා රැඳී සිටින ඔබ සියලු දෙනාටම, ඔබ තවමත් අපව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඉහත තියෙන bell icon එක ටච් කරලා අපට ඔබගේ සහයෝගය ලබා දෙන්න. ඉතින් සියලුම දෙනාට සුබම සුබ දවසක් වේවා. ඔබ සියලු දෙනාම දන්නවා වෘත්තිකයෝ හැටියට මේ වන විට අපට ඇති වෙලා තිබෙන දැවැන්ත ගැටලු රාශියක් මුල් කරගෙන ගරු ජනාධිපතිතුමන් වෙත සංදේශයක් භාර දීම සඳහා මේ වන විට ලහි ලහියේ වැඩ කටයුතු සූදානම් වනවා. අපි විටින් විට ඔබතුමන්ලාව දැනුවත් කරා මුද්‍රිත මාධ්‍ය සහ රාජ්‍ය මාධ්‍ය හරහා මේ සඳහා ඇති වටිනාකම, ඒ වගේම මෙහි අවශ්‍යතාවය සහ එය පවත්වන ස්ථානයන් පිළිබඳ ඔබතුමන්ලාව නිතර නිතර දැනුවත් කිරීමට ලක් කළා. ඒ වගේම අපි පුන පුනා බලා සිටි දවස හෙට උදෑසන 10ට ආරම්භ වෙනවා. කොළඹ නෙළුම් කුළුණ අභියස සිට ජනාධිපති කාර්යාලය දක්වා අපි ගමන් කිරීමට සූදානම් වෙනවා අපේ සියලුම සංඝ නායකයින් ඒකරාශි කරගෙන. ඉතින් ඔබ සියලු දෙනාටම ගෞරවාන්විතව ආරාධනා කර සිටිනවා මේ සඳහා එකතු වන්න කියලා. මොකද මෙය හුදෙක් ත්‍රිරෝද රථ ප්‍රජාවට දැවෙනම ගැටලු දෙකක් වන මේ තෙල් ප්‍රශ්නය ගැන තමයි අපි තෙල් සහ මේ මිල ගැන තමයි අපි මේ ගැන ප්‍රධාන වශයෙන්ම කතා කරන්න සූදානම් වන්නේ. ඒ වගේම ගරු ජනාධිපතිතුමා හමුවට හෙට යාමට සූදානම් වන අපගේ සියලුම ත්‍රිරෝද රථ රියදුරන්ට ඉතාමත් ආදරයෙන් ආරාධනා කරනවා පැමිණෙන්න හෙට දිනය අපගේ සාමකාමී පා ගමනට. ගොඩක් අය කියනවා මේක යම් යම් කාරණා උඩ දුවන එජෙන්ඩා එකක් හරහා දුවන වැඩපිළිවෙලක් කියලා. නමුත් සහෝදරවරුනි, මේක කොහෙත්ම එජෙන්ඩා එකක් අපිට තියෙන එකම වැඩපිළිවෙල තමයි අපේ ජීවිතය ගෙනියන්න මේ තෙල් ගැටලුව සඳහා රටේ ප්‍රධාන පුරවැසියා වන ගරු ජනාධිපතිතුමන්ව දැනුවත් කිරීමම තමයි අපේ ප්‍රධාන අරමුණ වන්නේ. එතනින් එහාට කිසිදු කලබලයක්, කිසිදු රාජ්‍ය ආයතනයකට බලපෑමක්, කිසිම රාජ්‍ය දේපළකට හානියක් කරන්න අපි සහ අපි සමග යන පිරිස කිසිසේත්ම සූදානම් නැහැ. හුදෙක් සංගම් නායකයෝ කීප දෙනෙක් මේ වෙනකොට ප්‍රකාශ කරලා තියෙනවා දැඩි ආවේගශීලීව මේ කරන්න යන්නේ මෙන්න මෙවැනි දෙයක් කියලා. නමුත් කිසිදු මඩ ප්‍රචාරයන් වලට නොරැවටෙන්න. මොකද ඔබට අපි පුන පුනා මතක් කර සිටියා, මතක් කරනවා මෙහි ඇති වැදගත්කම සහ මෙහි කරන්නට යන වැඩේ පිළිබඳ. ඉතින් එහෙනම් සියලු දෙනාටම ජය වේවා, සුබ වේවා. කරන සෑම කටයුත්තක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් සියලු දෙනාටම ආරාධනා කර සිටිනවා හෙට උදෑසන 10ට කොළඹ නෙළුම් කුළුණ පරිසරයට පැමිණ සාමකාමී පාගමනට එකතුව අපගේ ත්‍රිරෝද රථ වෘත්තිකයන්ට ලබන්නට තියෙන මෙම ජයග්‍රහණය සඳහා ඔබත් හවුල්කරුවෙකු වන්න කියලා ආදරයෙන් ඉල්ලා සිටිමින් ඔබ සියලු දෙනාටම ජය හා සතුට බෙරි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඔබ සියලු දෙනාටම ජය වේවා.